මේකයි සමරසේකර මහත්තයා. ඔය 10 වසර මං මහත්තයාට බාර දෙන්නේ හිතකින් නම් නෙවෙයි. මොකද ඕකේ ඉන්නේ මහා ඇම්බැට්ට වසවර්තියෝ ටික. මේකට කොච්චර හොඳ ගුරුවරු ආවද? ඔක්කොම ඔය පන්තියට දැම්මට පස්සේ ගියේ ට්‍රාන්ස්ෆර් එකත් හදාගෙන. යන ටීචර්ලා සාරි කඩාගෙන ඔෆිස් එකට අඬාගෙන ආවා. හැබැයි සර් මෙහෙමයි. මං හිතන්නේ සර් ප්‍රශ්නයක් වෙයි කියලා, මොකද මම පුහුණු ගුරුවරයෙක්. මම දන්නවා එයාලත් එක්ක අධ්‍යාපනය බෙදාගන්නේ කොහොමද, එයාලත් එක්ක ගනුදෙනු කරන්නේ කොහොමද කියන්නේ මං දන්නවා ප්‍රශ්නයක් වෙන්නේ නෑ සර්. මේකට ආව ඔක්කොම ගුරුවරු කිව්වේ ඔය කතාව. ඉතින් අර සමරසේකර මහත්තයා ඉල්ලනම නිසා මං සමරසේකර මහත්තයාට 10 වසර බාර දෙන්නම්. අපි යන් ඒ පැත්තට. Thank you sir. ආයුබෝවන් ළමයි. මං තමයි ඔයාලගේ අලුත් පන්ති භාර සර්. ආයුබෝවන් සර්, ආයුබෝවන් හරි සර්. ආයුබෝවන්. කොහොම මේ පන්ති අනිත් ළමයි? අනිත් ළමයි ඔක්කොම සර් පිට්ටනියට සෙල්ලම් කරන්න ගිහලා අපිට සෙල්ලම් කරන්න වෙලාවක් නෑ සර්. වැඩ තියෙනවා පන්ති අපිට. බලන්න මේ ළමයින්ගේ අධ්‍යාපනයට තියෙන උනන්දුව. අපි අනිත් ළමයි ටිකත් හදලා ගමු. අධ්‍යාපනයට උනන්දුව තියෙන අය තමයි පන්තියේ ඉතුරු වෙන්නේ. මේ මල් වගේ ළමයින්ටනේ විදුහල්පතිතුමා අර විදිහට කිව්වේ. හොඳයි. පන්තියේ වැඩ පටන් ගන්න කලින් අපි ඔයාලගේ සාමාන්‍ය දැනුම පොඩ්ඩක් පරීක්ෂා කරමු. මොකද කියන්නේ? ඔව් සර්, එහෙම හොඳයි. එහෙම අවුලක් නෑ සර්. ආ, එහෙම අවුලක් නෑ. ශ්‍රී ලාංකිකයෝ වශයෙන් අපි මුලින්ම ඉතිහාසය ගැන දැනගන්න ඕනේ. හොඳයි එහෙනම් ළමයි ඉතිහාස පොත් ගන්න බලන්න. සර් මෙහෙමනේ ඉතිහාස පොත් ගොඩක් තියෙනවනේ. ධාතු වංශය, ථූප වංශය, දීප වංශය. මොන ඉතිහාස පොතද ගන්නෙ සර්? ඉතිහාස අච්චු පොත ගන්න. අච්චු පොත. හරි. දරුවෝ අපි ඉතිහාසය දිහා හැරිලා බලනකොට සර් මේ හැරිලා නෙමෙයි නේ සර්. පෙරලලා නේ සර් අපි බලන්න ඕන ඉතිහාසය දිහා. හරි, පෙරලලා බලන්නකෝ, පෙරලලා බලන්නකෝ. අපි ශ්‍රී ලාංකීය ඉතිහාසය දිහා බලනකොට අපිට වැදගත්ම රජවරයෙක් තමා දුටුගැමුණු රජතුමා. සර් කීවෙනි දුටුගැමුණු රජතුමාද? දුටුගැමුණුලා හිටියේ එක්කෙනයි. මොනවද මේ කතා කරන්නේ? ආ ඒකයි මේ. දුටුගැමුණු රජතුමා ඉතාමත්ම ශ්‍රේෂ්ඨ ගණයේ සේවාවන් මෙම රටට ඉටු කළා. කියන්න බලන්න එතුමා කරපු ශ්‍රේෂ්ඨම ක්‍රියාව. සර් තාත්තට ගෑනු ඇඳුම් යවපු එක. මෙච්චර දාගැබ් වෙහෙර විහාර හදපු රජතුමා කරපු හොඳම කාර්යය ඕකද? ඇයි ඒක නෙමෙයි සර්. හොඳම තැන තියෙනවා දැනුම. එපා ඉතිහාස පොත අයින් කරලා දාන්න. අපි ඔයාලගේ ගණන් දැනුම ගැන බලමු. අයියෝ සර් ගණන්ද? මමනේ ගණන්කාරයා සර් මේ වන්නේ නේ. ඇත්ත ඇත්ත වෙන්නේ. අහන්න සර් ඕන ප්‍රශ්නයක් අහන්න ඕන. අහන්න. මම දැන් අහන්න හදන්නේ පහේ පන්ති ළමයෙක්ගෙන් අහන ප්‍රශ්නයක්. හොඳේ? ඔය ළමගේ නම මොකක්ද? මගේ සර් මැක්ස් රාජිත් සර් සුවන්. රාජිත පුතාගේ ගෙදර තියෙන අඹ ගහක්. නෑ සර් අපේ ගෙදර අඹ ගස් නෑ. මේ තාත්තා කොළ වැටෙනවා කියලා අඹ ගහ කපලා දැම්මා. සීයලා ගෙදර තියෙනවා. හරි. තමුසෙලා ගෙදර අඹ ගහක් නෑ. ඔයාලගේ සීයලා ගෙදර අඹ ගහක් තියෙනවා. ඒකේ අඹ ගෙඩි 12ක් තියෙනවා. 12ට වැඩි සර්. වල් එකම තියෙනවා 15ක් විතර මං හිතන්නේ. ගහේ අඹ ගෙඩි ඉතුරු ඒ තිබ්බු ඔක්කොම වලු හැලිලා. අවසානට ඉතුරුනේ අඹ ගෙඩි 12යි. හොඳේ? අඹ ගෙඩි 12යි. ඒ අඹ ගෙඩි 12න් හතරක් වඳුරෝ කනවා. සර් වඳුරෝ කී දෙනෙක්ද සර්? වඳුරෝ කීයක් වුණත් මොකද? වඳුරෝ ගාන වැඩක් නෑනේ. නෑ සර් ඉතින් මේ ඔය ප්‍රශ්නේ එන්නේ වඳුරෝ ගැන දන්නේ නෑ නේ සර්. අපි දැනන් ඉන්න බෑ සර් වඳුරෝ ගාන. එතකොට ලේසියෙන් උත්තර දෙන්න. වඳුරෝ ගැන නෙමෙයි ප්‍රශ්නේ, ප්‍රශ්නේ අඹ ගැන. රාජිත පුතා මේ අරගෙන් අඹ ගෙඩි හතරක් කාපුවාම 12න් හතරක් කාපුවාම ඉතුරු කීයද? සර් කීයක් ඉතුරු වුණත් වැඩක් නෑනේ. තේරුමක් නෑ. ඒ මොකද ඒ? ඒ ගහේ අඹ පට්ට ඇඹුල්. කටේ තියන්න බෑ. ඒක ඉතින් මම දන්නේ නෑනේ. සර් දන්නේ නැති වුණාට ඒ වටේ පිටේ ඉන්න ඔක්කොම දන්නවා ඒ ගහේ අඹ ඇඹුල් කියලා. හරි. ගණිතය ඕනේ නෑ. ගණිතය හොඳයි. අපි නව තාක්ෂණයත් එක්ක ඉන්න මිනිස්සු වශයෙන් සන්නිවේදනය ගැන අපි ලොකු දැනුමක් තියෙන්න ඕන. අපි බලමු ඔයාලගේ සන්නිවේදන දැනුම. හරි. මට කියන්න බලන්න අපි දුර ඉන්න කෙනෙකුට කොහොමද කතා කරන්නේ කියලා. ඒ වල්ලේ ඒ වෙන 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 එන්න බෑ එන්න ඩෝර් වෙන ඔයි. අන්න ඒ වගේ දුර ඉන්න කෙනෙකුට කතා කරන්නේ. වෙන ගුරුවරයෙක් හිටියා නම් තුන් දෙනාම එල්ලනවා. මම මේ කියන්නේ මේ මෙතන ඉන්න එකෙක් නෙමෙයි. වෙන පළාතක වෙන ගමක ඉන්න එකෙක් ගැන කියන්නේ. ආ. ඔය මැද පුතාගේ නම මොකද්ද? ධනුක. ධනුක පුතාගේ ආච්චි ඉන්නවා නුවර. නුවර නෙමෙයි සර් ඉන්නේ මාතර. හරි. පුතාලගේ ආච්චි ඉන්නේ මාතර. කොහෙද ඉන්නේ? මාතර. පුතාලගේ ආච්චිට පුතා කතා කරන්නේ කොහොමද? කතා කරන්නේ නෑ සර් ආච්චිලත් එක්ක. අපි දෙගොල්ලෝ තරහයි අර හූනියන් කේස් එක මොකද්ද කතා කරන්නේ නෑ. පුතාලා කතා කරන හිතවත් ඥාතියෙක් කොහෙවත් නැද්ද? ආ ඔය කියන්නේ දඹුල්ලේ පුංචිලා ගැන. එයාලා කතා කරනවා හොඳට අපිත් එක්ක. පුතා දඹුල්ලේ පුංචිට කොහොමද කතා කරන්නේ? සුදු පුංචි කියලා කතා කරන්නේ. මට බෑ. මට මේ පන්තිය කරන්න බෑ. තමුසෙලගේ ප්‍රින්සිපල් මගේ දෙපා මුල වැටිලා කියපු හින්දා තමයි මම මේ පන්තිය බාරගත්තේ. මම යනවා. බයි. යන්න කලින් උඹ කියපන්. උඹ දඹුල්ලේ ඉන්න පුංචිට කතා කරන්නේ සුදු පුංචි කියලා. එහෙ ඉඳන් ඒ දඹුල්ලේ සුදු පුංචි උඹට කතා කරන්නේ කොහොමද? සූකිරි පුතේ කියලා කතා කරන්නේ. මෙච්චර කියලා දුරකථනය කියන වචනේ තොපෙන් ගන්න බැරි වුණා. උත්තිය. නැග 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 ඒ ඔතපන්. සමරසේකර නේද? පුහුණු ගුරුවරයෙක් කිව්වා නේද? පුහුණුනේ දුවන්නද දන්නේ නෑ. මං කිව්වා ඔකට..